අදත් ආයිබෝන් කියලා පිළිගන්නවා. LS YouTube channel එකත් එක්ක එකතුණු මගේ යාළුවෝ හැමෝම ඉතින් අද මම මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ගේන්නයි යන්නේ programming වලට software engineer කෙනෙක්ට PC build එකක් තමයි මම අද මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ගේන්න යන්නේ. ඉතින් වෙන්න වගේම අදත් guide වීඩියෝ එකක් තමයි ගේන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේකේ main purpose එක තමයි programming කියන section එක. ඉතින් ගොඩක් කට්ටිය කරන්නේ PC build කරන්නේ නැති section එකක් කියලා කියන්න පුළුවන්. හැබැයි මට මෙතෙන්දී පොඩි ප්‍රශ්න වගේක් ආවේ. කියන්නේ ගොඩක් කට්ටියකින් මට කිව්වා, දැන් මට දෙතුන් දෙනෙක්ම කිව්වා මෙහෙම ප්‍රෝග්‍රෑමින් වලට ඩෙස්ක්ටොප් එකක් හදන්න ඕනි කියලා. ඉතින් ඒගොල්ලන්ටත් එක්ක මම හදලා දුන්න කොටේෂන් උත් එක්ක මම තීරණය කරා ඔයගොල්ලන්ට රුපියල් 1,20,000කට වඩා අඩුවෙන් brand new ප්‍රෝග්‍රෑමින් වලට පමණක් පාවිච්චි කරන්න පුළුවන් හොඳ brand new PC එකක් අද මේ guide වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට ගේන්න. ඉතින් එහෙනම් අපි වැඩි කතා නොකරමු වීඩියෝ එකට. ඉතින් වීඩියෝට යන්න කලින් මතක් කරනවා තමත් LS YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරගන්න. අනිත් මෙතන පැත්තේ කියනවා bell icon එක click කරලා all දාගන්න. ඒ වගේම LS site Instagram එකේ Facebook එකේ like කරන්න, follow කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි වැඩි කතා නොකර යමු වීඩියෝ එකට. ඉතින් මම අදත් මේ වීඩියෝ එකට තෝරගන්නේ chamacomputers.lk කියන මෙන්න මේ වෙබ්සයිට් එක අද මේ වීඩියෝ එක කරන්න. ඉතින් අද මේ ගයිඩ් වීඩියෝ එක කරන්න මම තෝරගන්නේ මෙන්න මේ chamacomputers.lk කියන මෙන්න මේ වෙබ්සයිට් එක. ඉතින් ඒ වගේම තව දෙයක් කියනවා. ඉතින් මෙතනදී මේ කම්පියුටර් ෂොප් එකේ තියෙන prices නෙමෙයි වෙන්න පුළුවන්. ඔයගොල්ලෝ හදන ෂොප් එකේ තියෙන්නේ මේක ෂොප් එකෙන් ෂොප් එකට මේක වෙනස් වෙන අඩු වැඩි වෙන්න පුළුවන්. ඒකම ඔයගොල්ලෝ මේක බලන කාලය අනුව මේක අඩු වැඩි වෙලා තියෙන්නත් පුළුවන්. ඉතින් දැන් කම්පියුටර් components ගොඩක් ලොකු මිලකට ගිහිලා තියෙන හින්දා මෙතනදී මේක prices ගොඩක් ලොකු වෙනසක් වෙයි කියලා මම හිතනවා ඔයගොල්ලෝ මේක බලන කාලය අනුව. ඉතින් එහෙනම් අපි වැඩි කතා නොකර යමු වීඩියෝ එකට මොනවද මේකේ processors components කියලා බලන්න. ඉතින් මම මෙතනදී මෙන්න මේ විදිහට මේකේ store වලට යනවා. ඉතින් store වලට ගිහලා මම මෙතනදී පළවෙනිම process එක තෝරගන්නවා. ඉතින් මම මෙතනදී process එක විදිහට තෝරගන්නේ i5 processor එකක්. ඉතින් i5 processor එකක් තෝරගන්නේ මම මේකේ focus කරන්නේ programming වල high end. ඒ කියන්නේ programming වල උපරිමයකට පාවිච්චි කරන්න පුළුවන් වෙන විදිහට තමයි මෙන්න මේ system එක පාවිච්චි කරන විදිහට තමයි මම මේ system එක build කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මෙතනදී මම තෝරගන්නේ Intel Core i5 processor එකක්. Intel ලගේ 6 core processor එකක් තමයි තෝරගන්නේ i5 variant එකේ එන. ඉතින් i5 10th gen processor එකක් තෝරගන්නේ මම මෙන්න මේ විදිහට මම මෙතනදී select කරනවා Intel Core i5 10400 කියන මෙන්න මේ processor එක. ඉතින් මේකට cores 6යි threads 12ක් බලා ගන්න පුළුවන් වෙනවා. මේකේ base frequency එක වෙන්නේ 2.9 GHz. ඊළඟ max turbo frequency එක වෙන්නේ 4.3 GHz. ඉතින් මේක හොඳටම ඇති අපිට ප්‍රෝග්‍රෑමින් වලට වගේ වැඩවලට. ඉතින් software engineer කෙනෙක්ට මේක හොඳටම ඇති. ඉතින් මම මෙතනදී ප්‍රෝග්‍රෑමින් සහ software engineering පැත්ත තමයි මෙතනදී focus කරන්නේ. ඒ වගේම මෙතන ඔයගොල්ලෝ බලන්න මේකේ TDP එක watt 65ක් වෙන්නේ. ඒ වගේම මෙතන අපේ මේකේ memory type එක වෙන්නේ. කියන්නේ අපිට RAMs උපරිම ගන්න පුළුවන් වෙන්නේ DDR4 2666 කියන මෙගාහර්ට්ස් ප්‍රමාණයෙන් විතරයි. ඒ වගේම මෙතන අපිට බලා ගන්න පුළුවන් වෙනවා මේකේ processor එකේ graphic තියෙනවා. ඉතින් අපිට මෙන්න මේ processor එකේ graphics විදියට බලා ගන්න පුළුවන් වෙන්නේ Intel Ultra HD Graphics 630 කියන graphics unit එක තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක DirectX 12 support කරනවා. OpenGL 4.5 වගේ පාවිච්චි වෙනවා මේකේ. ඉතින් මම මේ මෙතනදී මම තෝරගන්නේ onboard graphic තියෙන processor එකක්. මොකද අපිට ඇත්තටම කිව්වොත් software engineer වලට ලොකු graphic card එකක් ඕන වෙන්නේ නැහැ. ඉතින් අපිට onboard graphic හොඳටම ඇති වැඩවලට. ඉතින් ඒකින්ද මම තෝරගන්නවා මෙතනදී Intel Core i5 10400 කියන මෙන්න මේ processor එක. ඔයගොල්ලෝ මෙතනදී graphic card එකක් include කරන්න බලාපොරොත්තු වෙනවා. ඔයගොල්ලන්ට යන්න පුළුවන් කෙලින්ම 10400F processor එකට. ඉතින් ඒක 38ක් වගේ තමයි වෙන්නේ. 38ක් 36ක් වගේ තමයි වෙන්නේ. ඉතින් ඒකට ඔයගොල්ලන්ට යන්න පුළුවන්. ඒකෙත් මේ ටිකම තමයි තියෙන්නේ. හැබැයි ඒකේ onboard graphic නැහැ. එතනදී ඔයගොල්ලෝ අනිවාර්යෙන් GPU එකක් add කරගන්න වෙනවා. ඉතින් ඒකත් මතක් කරනවා කලින්ම
ඉතින් ඊළඟට මම මෙතනදී පළවෙනි මේක add to cart කරගෙන මේක quotation වල මෙන්න මේ විදිහට add කරගන්න. ඉතින් මේකේ කලින් කිව්වා වගේම මෙන්න මේ ටික මම ඔයගොල්ලන්ට ආයෙමත් මතක් කරන මේකේ onboard graphic තියෙනවා. මම මෙතනදී graphic card එකක් include කරන්න යන්නේ නැහැ. ඉතින් ඊළඟට අපිට motherboard එක විදිහට ඕන වෙනවා. මම මෙතනින් තෝරගන්නේ B460 කියන chip එකත් එක්ක එන හොඳ motherboard එකක්. ඉතින් B460 කියන මෙන්න මේ chipset එක තමයි මම මෙතනදී තෝරගන්නේ. මේක Intel ලගේ බජට්ම motherboard එකක් නෙමෙයි. බජට් එකෙන් පොඩ්ඩක් mid range එකයි බජට් එකයි අතර මැද තියෙන හැබැයි ගොඩක් හොඳට perform කරන motherboard එකක් කියලා අපිට කියන්න පුළුවන්. ඉතින් මම මෙතෙන් තෝරගන්නේ Intel ලගේ B460 කියන chipset එක. ඉතින් මෙන්න මේ විදිහට මේ දෙකම ටික් කරගන්න. ඉතින් මම මෙතනදී ලොකු motherboard එකකට යන්න බලාපොරොත්තු වෙන්නෙත් නැහැ. හැබැයි මම මෙතන තෝරගන්නවා GIGABYTE සමාගමේ එන GIGABYTE B460M DS3HV2 කියන මෙන්න මේ motherboard එක. ඉතින් මේ motherboard එක අපිට හොඳටම ප්‍රමාණවත් මේ build එකට. ඉතින් මේ build එකට අපිට ඇත්තටම හොඳටම ප්‍රමාණවත් මෙන්න මේ motherboard එක. ඉතින් cooling හොඳට තියෙන හොඳට කියන්නේ හොඳටම නැහැ. සාමාන්‍ය තත්ත්වයේ තියෙනවා. ඉතින් අපි programming කරන හින්දා වැඩිපුර stress වෙන්නේ නැති හින්දා වැඩිපුර කියන්නේ stress වෙනවා. ඉතින් ස්ට්‍රෙස් වෙන හින්දාම මෙතන අපිට ලොකු හිතක් නැහැ. ඇත්තටම ගේමින් කරනවා වගේ වීඩියෝ එඩිට් කරනවා වගේ ලොකු performance එකක් මෙතනදී බලාපොරොත්තු වෙන්න බෑ. ඉතින් මෙතනදී අපිට මෙන්න මේ motherboard එක හොඳටම ප්‍රමාණවත් වෙනවා මෙන්න මේ වැඩවලට. ඉතින් programming සහ software engineering කරන්නේ මේක හොඳටම ප්‍රමාණවත් වෙනවා. ඉතින් මේක 20500ක් වගේ තමයි වෙන්නේ. මේක out of stock දැනට මේ shop එකේ තියෙන. ඉතින් ඔයගොල්ලෝ හදන shop එකේ මේ stock තියෙන්න පුළුවන්. ඉතින් මේ out of stock තිබුණත් මේකේ price එක තමයි මෙන්න මේ price එක තමයි market එකේ යන්නේ. ඉතින් කොහොම වුණත් මම මෙන්න මේක වෙන මේ විදිහට quotation එකට add කරගන්න. හැබැයි මෙන්න මේ motherboard එකේ Wi-Fi Bluetooth මේ දේවල් නැහැ. ඉතින් මෙතනදී මම මේ build එකට Wi-Fi card එකකුත් ගහන්න බලාපොරොත්තු වෙනවා. ඒකත් මතක් කරනවා. ඉතින් මම මේක මෙන්න මේ විදිහට quotation එකට add කරගත්තා. ඉතින් ඊළඟට මම මෙතෙන් තෝරගන්නවා memory වලට ගිහලා RAM එකක්. ඉතින් මම ලොකු RAM එකක් නම් තෝරගන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ මෙන්න මේ build එකට. ඉතින් RAM එක විතර මම තෝරගන්නේ 8GB RAM එකක්. මම කලින් කිව්වා වගේ අපේ බජට් එක සීමිතයි. 120000 තමයි බජට් එක. ඉතින් මම මෙතෙන් තෝරගන්න 8GB එක RAM stick එකක්. RAM stick dual channel විතර නෙමෙයි පාවිච්චි කරන්නේ මෙතනදී. single RAM stick එක තමයි පාවිච්චි කරන්නේ. ඉතින් මම මෙතනදී CORSAIR සමාගමේ එන CORSAIR Vengeance LPX 8GB කියන මෙන්න මේ කාඩ් එක තෝරගන්නවා. LPX 3200 MHz 8GB RAM එක. ඉතින් මේකේ DDR4 සාමාන්‍ය විදිහට සාමාන්‍ය හොඳ RAM එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් මේකේ heat spread එකක් තියෙනවා. මම ඒකෙන් තමයි මෙන්න මේ RAM එක මේ build එකට තෝරගත්තේ. ඉතින් මේක මම මෙන්න මේ විදිහට quotation එකට add කරගන්නම්. ඉතින් මේක අපිට හොඳටම ප්‍රමාණවත් වෙනවා අපේ වැඩවලට. ඉතින් ඊළඟට අපිට ඕන වෙනවා power supply එකක්. ඉතින් මම මෙතන power supply එක විතර තෝරගන්නේ ලොකු performance එකක් මෙතනදී ගන්නෙ නැති හින්දා 80 plus bronze CORSAIR CV450 watt 8 plus bronze power supply එකක් තමයි මම මෙතනදී තෝරගන්නේ. ඉතින් මෙන්න මේ power supply එක අපිට හොඳටම ප්‍රමාණවත් මේ system එකට. ඉතින් අපි graphic card එකක් include කරන්නේ නැති හින්දා මේක හොඳටම ප්‍රමාණවත්. ඉතින් ඒකත් මතක් කරනවා ඔයගොල්ලෝ bronze certification එක තියෙන power supply එකට පුළුවන් තරම් යන්න කියලා මම මෙතනදී ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකට recommend කරනවා. ඉතින් ඊළඟට අපිට ඕන වෙනවා අපේ SSD එක. ඉතින් මම මෙතනදී තෝරගන්නේ NVMe එකක්. NVMe drive එකක් M.2 port එකට එන. ඉතින් ලොකු NVMe එකකට මම යන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඉතින් මම මෙතන තෝරගන්නේ ultra disk brand එකේ එන 1 to 8GB RAM එක SSD එකක් NVMe. ඉතින් මේක අපිට හොඳටම ප්‍රමාණවත් මේ අපේ වැඩවලට. ඉතින් අපිට මේ SSD එක මෙන්න මේ NVMe එක අපිට හොඳටම ප්‍රමාණවත් කියලා මම මෙතනදී ඔයගොල්ලන්ට රෙකමන්ඩ් කරනවා. මේක රුපියල් 7500ක් වගේ තමයි වෙන්නේ. ඉතින් මම මෙන්න මේකත් මෙන්න මේ විදිහට quotation එකට add කරගන්නම්. ඉතින් ඊළඟට අපිට ඕන වෙනවා අපේ storage drive එක. ඉතින් ඒ කියන්නේ hard disk එක. ඉතින් මම මෙතනදී hard disk එක විදිහට තෝරගන්නේ ලොකු hard disk එකකට නම් මම මෙතනදී යන්නේ නැහැ. ඉතින් ලොකු hard disk එකකට යන්නේ නැති හින්දා මම මෙතන තෝරගන්නවා 1TB hard disk එකක් WD ලගේ එන WD black hard disk එකක් තමයි මම මෙතන තෝරගන්නේ. ඉතින් මම මෙතනදී මේක used hard disk එකක් විදිහට තමයි මම මෙතනදී පාවිච්චි කරන්නේ. හැබැයි
මෙන්න මේක රුපියල් 7000ක් වගේ තමයි වෙන්නේ. ඉතින් මෙන්න මේ 7000 නැතුව ඔයගොල්ලන්ට පුළුවන් වෙනවා මෙන්න මෙතනදී මේ used එකට යන්න. මම දැන් brand new කරනවා මේ කිව්වේ. ඉතින් මම ඒකේ හින්දා ඔයගොල්ලන්ට recommend කරනවා SEAGATE BARRACUDA hard disk එකට යන්න කියලා. ඉතින් SEAGATE BARRACUDA 1TB green hard disk එකට යන්න කියලා මම අනිවාර්යෙන්ම ඔයගොල්ලන්ට recommend කරනවා අර hard disk එකට වඩා. ඉතින් ඒක රුපියල් මෙන්න මේක රුපියල් 9500ක් වගේ තමයි වෙන්නේ. ඉතින් මම මේකත් මෙන්න මේ විදිහට quotation එකට add කරගන්න. ඉතින් දැන් 1,06,000ක් විතර අපේ quotation එක හැදිලා තියෙනවා. ඉතින් ඊළඟට මම මෙතනදී පළවෙනි නම් PC casing එකක් add කරගන්න මෙතනදී. ඉතින් PC casing එක විතර මම තෝරගන්නේ ලොකු casing එකකට නම් මම යන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඉතින් අපි ලොකු casing එකට යන්නේ නැති හින්දාම මම මෙතනදී තෝරගන්නවා හොඳ casing එකක් තමයි තෝරගන්නේ. අපිට හොඳ performance එකක් ගන්න පුළුවන් වෙන. ඉතින් මම රුපියල් 10000ට වඩා අඩුවෙන් තියෙන casing එකක් තමයි ඔයගොල්ලන්ට මම මෙතනදී recommend කරන්නේ. ඉතින් ලොකු price එකකට නම් යන්න එපා කියලා මම ඔයගොල්ලන්ට කියනවා. ඉතින් Red Dragon ලගේ තියෙන D9 casing එකත් ඔයගොල්ලන්ට recommend කරන්න පුළුවන් මට. ඉතින් මම ඔයගොල්ලන්ට recommend කරනවා ඒ casing එකත් ඔයගොල්ලන්ට යන්න පුළුවන් නම් ඒ casing එකට යන්න හොඳයි. ඉතින් මම මෙතනදී තෝරගන්නේ Red Dragon මෙන්න මේ Premium Kings කියන මෙන්න මේ casing එක. මෙන්න මේක මම කලින් build වලත් යොදාගෙන තියෙනවා. මේක තමයි Red Dragon Premium Kings D9 ATX mid tower casing එක. ඉතින් මේක mid tower casing එක කියන්නේ අපිට හොඳටම ප්‍රමාණවත් මෙන්න මේ casing එක. ඉතින් මේක අපිට ඇත්තටම මේ RGB fan 3ක් හම්බ වෙනවා කියලා මේ shop එකේ දීලා තියෙනවා. ඉතින් මම මේ ගොඩක් තැන්වල බැලුවා. ඉතින් මේක අපිට fans හම්බ වෙන්නේ නැහැ. බොහෝ තැන්වල. හැබැයි මේක මෙන්න මේ ගාන තමයි යන්නේ. මම ඒක වැඩිපුර මම දන්නේ නැහැ. හැබැයි මම ගොඩක් මේක search කරලා බැලුවා. ඉතින් මේකේ official website එකේවත් දාලා නැහැ මේකට අපිට pre install fan එනවා කියලා. හැබැයි මේ shop එකේ දාලා තිබුණා මේකේ RGB fan 3ක් හම්බ වෙනවා කියලා. ඉතින් මම විශ්වාස කරනවා මේක අනිත් shop වලත් ඇති කියලා මේ විදිහට RGB fan 3ක් එනවා ඇති කියලා මම හිතනවා. ඉතින් RGB fan 3ක් આવොත් හොඳටම ඇති අපිට අතරම cooling වලට. ඉතින් RGB fan 3ක් එන තරමට හොඳයි මෙන්න මේ casing එකට මෙන්න මේ ගානට. ඉතින් මම මේකත් මෙන්න මේ විදිහට quotation එකට add කරගන්න. ඉතින් මේක රුපියල් 9000ක් වගේ තමයි වෙන්නේ. ඉතින් ඊළඟට මම මෙතනදී මම තෝරගන්නවා අපේ cooling fan එකක්. ඉතින් මම මෙතනදී fan එකක් තෝරගන්නේ මේ CPU එක cool කරන්න. ඉතින් CPU fan එකක් තමයි තෝරගන්නේ. මම මේකදී 1,20,000 තමයි බජට් එක අපේ. ඉතින් එකත් මතක් කරනවා. ඉතින් ලොකු case fan එකකට අපිට යන්න බෑ. ඉතින් case fan නෙමෙයි ලොකු fan එකකට අපිට ඇත්තටම යන්න බෑ මෙතනදී මේ build එකේ. මොකද අපිට ඇත්තටම එච්චර ලොකු performance එකක් අපි මෙතනදී ගන්නේ නැති හින්දා මෙන්න මේ process එක ගන්නේ නැති හින්දා මම මෙතනදී after market air cooler එකක් ඔයගොල්ලන්ට recommend කරනවා. ඉතින් මේ build එකට තෝරගන්න ඕන හොඳයි කියලා. ඉතින් මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා තියෙනවා fans තියෙනවා බලා ගන්න පුළුවන් වෙනවා මේ තියෙන case fans තියෙන්නේ. ඉතින් මම මෙතන තෝරගන්නේ මම හොයපු එක තිබුණේ නැහැ. පොඩ්ඩක් ඉන්න මම ඒක දැන් ඔයගොල්ලන්ට හොයලා පෙන්නන්න. මෙන්න මේ GAMEDIAS brand එකේ එන BOREAS මම නම කිව්වා හරි වෙන්න ඕනේ. BOREAS M1 කියන මෙන්න මේ RGB fan එක. මෙන්න මේ RGB cooling fan එක. CPU fan එක තමයි මම ඉතින් තෝරගන්නේ. ඉතින් මේක RGB fan එකක්. ඉතින් හොඳ aesthetics පැත්තට මෙතන හොඳයි කියලා කියන්න පුළුවන්. ඉතින් මේක හොඳ choice එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් මේක රුපියල් 8500ක් වගේ තමයි වෙන්නේ. ඉතින් මේක add කරාම අපිට බලා ගන්න පුළුවන් වෙනවා 1,23,500ක් විතර අපේ බජට් එක. ඉතින් 1,20,000ක් කිව්වම මම බජට් එක ඉතින් මෙතනදී 3,000ක වැඩි වුණා. ඉතින් ඒකත් මතක් කරනවා සමා වෙන්න ඕනේ ඒකට. ඉතින් මොකද මට ඕන උනේ ඔයගොල්ලන්ට හැමදාම හොඳ complete superior performance එකක් ගන්න පුළුවන් හොඳ PC build එකක් ගේන්න. ඉතින් මම ආයෙත් product list එක කියාගෙන යන්න. Intel Core i5 10400 6-core 12-thread onboard graphics තියෙන processor රුපියල් 46000ක් උනේ. GIGABYTE B460DS3HV2 කියන මෙන්න මේ motherboard එක තමයි තෝරගත්තේ. මේක 20500යි. CORSAIR Vengeance NPX 3200 MHz වලින් run වෙන 8GB RAM එකක් තෝරගත්ත මේක 11000යි. ඒ වගේම CORSAIR CV
450 watt 8 plus bronze power supply එකක් තෝරගත්ත මේක රුපියල් 9500යි. ඒ වගේම ultra display 1 to 8 GB M.2 NVMe එකක් තෝරගත්ත මේක රුපියල් 7500යි. ඒ වගේම SEAGATE BARRACUDA hard disk එකක් තෝරගත්ත මේක 1 TB hard disk එකක්. මේක රුපියල් 9500යි. ඊළඟ Red Dragon Premium Kings ලගේ G9 කේසින් එක මම දැන් තෝරගත්ත මේක mid tower කේසින් එක. මේකේ RGB fan 3කුත් එක්ක හම්බ වෙන එක මේක රුපියල් 9000යි. ඊළඟ GAMEDIAS BOREAS M1 610 කියන එයා කූලර් එක තෝරගත්ත මේක CPU එයා කූලර් එකක්. ඉතින් මේක රුපියල් 8500ක් තමයි උනේ. ඉතින් මේක total price එක වෙන්නේ රුපියල් 123500ක් විදිහට. ඉතින් මෙන්න මේ components ටික ඔයගොල්ලන්ට වෙන shop එකේ මේ quotation එක දීලා ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ computer එක හදාගන්න ඔයගොල්ලෝ programming සහ software engineering පැත්තට බර කෙරෙක් නම්. ඉතින් අද මෙතරයි මෙන්න මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට කියන්න ඕන උනේ මොකක් හරි දෙයක් තේරුණා නම් ඉගෙන ගත්තා නම් දැනගත්තා නම් අනිවාර්යෙන් වීඩියෝ like එකක් දාන්න. ඊළඟ වීඩියෝ තවත් දැනගන්න මේක අනිවාර්යෙන් share කරන්නත් අමතක කරන්න එපා. ඊළඟ පළවෙනි වීඩියෝ එක පළලා තියෙනවා අනිවාර්යෙන් comment section එකේ comment එකක් දාන්න ඔයාගේ අදහස මේ වීඩියෝ එක සම්බන්ධයෙන්. ඒ වගේම තාමත් LS YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරගන්න. අනිත් මෙතන තියෙනවා bell icon click කරලා all දාගන්න. ඒ වගේම LS Instagram එකේ Facebook එකේ like කරන්න, follow කරන්න අමතක කරන්න එපා. ඉතින් මගේ නම ලහිරු අපි තවත් අලුත් වීඩියෝ එකක් හම්බ වෙනවා. ඔයගොල්ලන්ට සුබම සුබ දවසක් වේවා.